සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ කූඹියට නම් ආදරය කරන්න. සතෙකුට ආදරය කරලා බලන්න අපි මිනිස්සුන්ගෙන් එන හිත් රිදීම් හිත් බිඳීම් වේදනාව සතෙකුට ආදරය කළාට පස්සේ අපිට ලැබෙනවා. ඒ වේදනාව අපිට ලැබෙන්නේ සතාට මොකක් හරි ජීවිත හානියක් වුණොත් විතරයි. මම සරලවම කියන්නේ පොඩි කාලේ ඉඳන් තමන්ගේ දරුවට උගන්වන්නේ